මේ වීඩියෝ එකේදී අද අපි කතා කරන්නේ මේ YouTube app එක විතරම පාවිච්චි කරලා AI videos generate කරගන්නේ කොහොමද කියලා. හරි. ඉස්සෙල්ලාම ඔයාගේ YouTube app එක ඕපන් කරගන්න ඕන. ඊට පස්සේ මේ ප්ලස් අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරලා ඔයා නිකන් නෝමල් මේ ෆෝන් එකේ තියෙන වීඩියෝ එක උඩ එකපාරක් ක්ලික් කරගන්න ඕන. හරි. ඊට පස්සේ මේ ක්‍රියේට් වීඩියෝ කියන එක ඔයාලට පේන තැන උඩින්ම තියෙනවා. ක්‍රියේට් වීඩියෝ කියන එක උඩ එකපාරක් ක්ලික් කරලා මෙතන තියෙන බල ප්‍රොම්ප්ට් එකක් ටයිප් කරන්න. ඔයාගේ සිංහලෙන් අදහසක් තියෙයි නම් ඔයාට Google Translate එක යූස් කරලා ඒ සිංහල අදහස දීලා ඔයාට ඉංග්‍රීසි මීනින් එකක් ගන්න පුළුවන්. නැත්නම් ඔයා නිකම්ම ටයිප් කරලා හෝ නැත්නම් මෙතන තියෙන ප්‍රොම්ප්ට් එකක් සිලෙක්ට් කරන්න පුළුවන්. මම දෙනවා create an AI video of cat running on a road. හරි. මම මේ වගේ සිම්පල් ප්‍රොම්ප්ට් එකක් දෙනවා. දැන් ඔයාලට පේනවා ඇති මේක ක්‍රියේට් වෙන්න පටන් ගත්තා. මේකේ තියෙන සුවිශේෂත්වය තමයි මේකට කිසිම ඇප් එකක් ඕන නෑ සහ මේ අපේ ෆෝන් එකේ තියෙන YouTube එක ඇයි විතරක් යූස් කරලා ඔයාට YouTube එක through ම හදාගන්න පුළුවන්. තාම මේක ජෙනරේට් වෙන ගමන් තමයි තියෙන්නේ. ඔයාට ඕන නම් මේකේ මියුසික් එකක් වුණත් හදාගන්න පුළුවන්. හරි. තාම මේක 73ක් විතර ගිහිල්ලා තියෙන්නේ. මගේ චැනල් එකේ මම AI videos ගොඩක් ගෙනල්ලා තියෙනවා. Leonardo AI, Flow AI වගේ. ඒ වගේ නම් සිංහලෙන් වුණත් කතා කරන AI videos create කරගන්න පුළුවන්. මේ YouTube එකේ AI model එකේ නම් ඒක තාම කරන්න බැහැ. හරි, 98ක් ගිහිල්ලා තියෙන්නේ. හරි. දැන් ඔයාලට පේනවා අපේ AI video create වෙලා ඉවරයි. එච්චර වෙලා ගියේ නැහැ. මේ ගොඩක් ෆාස්ට්, සුපර් ෆාස්ට් එකෙන් හැදුනා. හරි. දැන් හරි. දැන් ඔයාලට පේනවා ඇති අර මං දීපු ප්‍රොම්ප්ට් එකට ලස්සනට මේ පූසා මේවා කරන මේ රන් කරන වීඩියෝ එකක් හදලා තියෙනවා. මේකට අපිට කිසිම ගාස්තුවක් ගෙවන්න ඕන නැහැ. ඔයාලට ඕන නම් මේක වෙන ප්ලැට්ෆෝම් එකක, ඒ කියන්නේ TikTok, Facebook ඒ වගේ ප්ලැට්ෆෝම් එකක අප්ලෝඩ් කරන්න නම් මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. නැත්නම් ඔයාලට next දීලා ඔයාලට මේක YouTube එකට අප්ලෝඩ් කරන්නත් පුළුවන්. හරි. මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න. මොකද මේ වගේ වැදගත් ටියුටෝරියල්ස් ගොඩක් අපි ඉස්සරහට ගේන්න බලාපොරොත්තු වෙනවා.